මේ ඔන්න මං පොර එකේ පස්සෙන් පන්නනවා වගේ අය. මේ අතරින් ඔන්න ඔහොම ඔහොම හිටපිය ඔහොම හිටපිය ඔහොම හිටපිය. ඔව් දුවපන් දුවපන් ඔප දුවපන් කැමරාව. හිටපන්. You දුවපන් බා. ඔහොම තමයි මං හොරු පස්සෙන් පන්. පරණ පොතේ වත් බලන් අල්ලපන් අල්ලපන් අත අල්ලපන්. මූණට නේ බං මගේ ඒක අල්ලපන්. ඒ එම්බල පුරෝහිත වර සටනට තෝ පනවදමු මෙහෙවරේ. ඔන්න මං නාන්නයි ඇත්තෝ. දී නී දීරුම් මදි බං මට දැන්. මං මැරිච්ච දවසකට මේ ගෙදර තව බල්ලෙක් හදයි නේ බං. ඒ ඔය ඇඟල් එකට හෙන කැත ඇති බං මං. පුචි බං පුචි මීට පිහපනේ මීට. ආ දැන් අපි තේම් දාන්නයි යන්නේ. මගේ රෑෂ් එකක් තියෙනවනේ බං. මගුලේ රෑෂ්. කොච්චර කෑවත් හොඳ වෙන්නේ නෑ බං. මේ ක්‍රීම් එකකින් තමයි පොඩ්ඩක් හරි පාලනය වෙලා තියෙන්නේ. අද මගේ දවසේ වැඩ කටයුතු වෙච්ච විදිය තමයි ඔබලා දැක්කේ. මේකේ ෆුල් වීඩියෝ එක තියෙනවා මගේ YouTube channel එකේ. YouTube එකට ගිහිල්ලා LEXA කියලා සර්ච් කරලා බලන්න. එතකොට එනවා උඩින්ම. අපි ගියා එහෙනම් බයි. ආ මේ ෆලෝවර්ස්ලා ලක්ෂ වෙලාද බං? පොඩ්ඩක් බලපන්..